අයිබෝවන් කියලා පිළිගන්නවා නිමිත බ්‍රෝ YouTube channel එකත් එක්ක එකතු වෙන ඔයාලා හැමදෙනාම මම අද ඔයාලට කියලා දෙන්න යන්නේ කොහොමද PC එකෙන් හරි විදියට වීඩියෝ එකකුත් YouTube වලින් වීඩියෝ එකකුත් Google වලින් ෆොටෝ එකකුත් හරි විදියට ඩවුන්ලෝඩ් කරන්නේ කොහොමද කියලා මුලින්ම මම ඔයාලගෙන් ඉල්ලීමක් කරනවා ඔයාලා මේ වීඩියෝ එක අවසන් වෙනකම් බලලා මගේ මේ වීඩියෝ එක හොඳ නම් කමෙන්ට් එකක් දාන්න පල්ලෙහායින් ඊට පස්සේ ඒ වගේම ලයික් එකත් හොඳ නම් ලයික් කරන්න ඔයාලගේ යාළුවන්ට පේන්න ෂෙයා කරන්න අමතක නොකරම subscribe කරලා bell icon එකක් දෙන්න හරි එහෙනම් අපි වීඩියෝ එකට යමු හරි යාළුවනේ අපි එනම් බලමු කොහොමද YouTube වලින් වීඩියෝ එකක් download කරන්න කියලා මම මෙතනින් වීඩියෝ එකක් තෝරගන්නවා මේක play වෙන්න දෙන්න නැතුව pause කරගන්න ඊට පස්සේ ඔයාලට පේනවා මෙන්න මෙතන link එකක් තියෙනවා ඒ link එක copy කරගන්න ඊට පස්සේ මෙන්න මෙතන ඔයාලට පේනවා මෙන්න මෙතන තියෙනවා W අකුරටයි Y අකුරටයි කලින් අතරමැද dot එකක් පේනවා ඒ dot එක ළඟින් mouse pointer එක තියාගන්න එතෙන්ට double s ගහන්න enter කරන්න enter කරාට පස්සේ මෙන්න මෙතෙන්ට link එක paste කරන්න ඊට පස්සේ ඔයාලට පේනවා මෙන්න මෙතනින් download කියලා තියෙනවා මෙතනින් ඔයාලට MP ගාන මාරු ගන්න පුළුවන් download දෙනවා මම ඔයාලට මෙතනින් මේ වීඩියෝ කරන අවසන් මෙතන කපලා නවත්තන්න පුළුවන්. පස්සේ ඩවුන්ලෝඩ් කර ගන්න ඕනේ කියලා හිතනවා නම් මෙන්න මෙතන පෝස් කරන බටන් එක දෙන්න. ඔයාලට මෙතනින් පෙන්නනවා මේ වීඩියෝ එක ඩවුන්ලෝඩ් වෙන්න කොච්චර වෙලාවක් යනවද කියලා. තප්පර 19යි, තප්පර 24යි. එහෙම වටන ඔයාලට පේනවා. එහෙම තමයි YouTube වලින් වීඩියෝ එකක් ඩවුන්ලෝඩ් කරගන්නේ. හරි මම මේක අන්තිමට ඔයාලට ඩවුන්ලෝඩ් වුණා කියලා තහවුරු කරන්න මම මේක මෙහෙම ඩවුන්ලෝඩ් වෙන්න දෙනවා. ඒ විදිහට තමයි YouTube වලින් වීඩියෝ එකක් ඩවුන්ලෝඩ් කරන්නේ. ඒ විදිහටම අපි එනම් Google වලින් ෆොටෝ එකක් ඩවුන්ලෝඩ් කරමු. මෙන්න මෙතන beautiful wallpaper කියලා මම සර්ච් කරනවා. හරි මෙන්න මේවයි මම කැමති පින්තූරයක් තෝරගන්නවා. ඊට පස්සේ මෙන්න මෙතන right click කරනවා. ඊට පස්සේ මෙන්න මෙතෙන්ට ගිහිල්ලා save image as කියන එක දෙන්න. ඊට පස්සේ ඔයාලගෙන් මෙතෙන්ට අහනවා කොතෙන්ටද ඔයාලා මේක ඩවුන්ලෝඩ් කරගන්න ඕනේ කියලා. ඔයාලට කැමති නම් desktop එකේ කැමති folder එකක් select කරන්න. මම මෙතනින් download කියන එක select කරලා save දෙනවා. මෙන්න මෙතනින් ඔයාලට පේනවා මේක download වෙනවා. හරි යාළුවනේ එහෙම තමයි download කරගන්නේ. බලමු අපේ වීඩියෝ picture ඔක්කොම download වෙලාද කියලා. ඔයාලට පේනවා මෙන්න මේක තමයි මම download කරපු picture එක. ඒක හොඳට download වෙලා තියෙනවා. ඒ තාක්ෂණයේ ඒ විදිහටම ඊට පස්සේ මෙන්න මේ වායු ප්‍රසාරණයේ වීඩියෝ එක බ්‍රෝන් කියලා පිළිගන්නවා නිමිත බ්‍රෝ YouTube channel channel එක තමයි ඒකත් download වෙලා තියෙනවා. ඔයාලට හිතනවා නම් මේ වීඩියෝ එක හොඳයි කියලා like කරන්න ඒ වගේම කමෙන්ට් කරන්න අමතක කරන්න එපා. අමතක නොකරම මුලින්ම මතක් කරා වගේ subscribe කරන්න. මාත් එක්ක මෙච්චර වෙලාවක් ඇඳි සිටිය ඔයාලා හැමදිනාටම ගොඩක් ස්තුතියි. අදට මම ඔයාලත්ගෙන් සමු ගන්නවා. තෙරුවන් සරණයි හැමදිනාටම.